ඩොක්ටර් ළඟදී අසනීපයක් රෝගයක් හැදුනම කොහොමද ඔයා ගිහලා ඩොක්ටර්ත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්න කියන එක ඇතුළත් වෙලා තියෙන මේ වීඩියෝ එකේ ඉවර වෙනකම් බලන්න. මේ වීඩියෝ එක අවසන් වෙනකොටත් මම ප්‍රශ්නයක් අහනවා. ඒකටත් උත්තර දෙන්න බලන්න. ඒ වගේම තාමත් ඔයා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගෙන මේ යන්න ලයික් කරන්න ෂෙයා කරන්න කමෙන්ට් කරන්න. අපි වීඩියෝ එකට යමු. ඉඳලා හිටලා හරි පොඩි හරි ලොකු හරි කකුල වේදනාවක් කැක්කමක් ඇති වෙන්න පුළුවන් ඕන කෙනෙක්ට. ඉතින් මේ වගේම රෝගියෙක් ඩොක්ටර් ගාවට ගිහිල්ලා කියනවා ඩොක්ටර් මගේ කකුල ගොඩාක් වේදනයි ඉවස ගන්නම බෑ. I have a bad pain in this leg doctor කියලා ගිහිල්ලා කියනවා රෝගියෙක් ඩොක්ටර් ළඟට. bad pain කියලා කියන්නේ මේ නරක වේදනාව කියන එක නෙමෙයි. bad කියලා කියන්නේ නරක කියලා කිව්වට bad pain කියලා කියන්නේ මෙතන තදබල අමාරුවක් තදබල වේදනාවක් තියෙනවා කියන එක. bad කියන එකෙන් තේදාස් වෙන්නේ නරක පැත්තට වැඩිනේ. ඊට පස්සේ වෛද්‍යවරයා එහෙම නැත්නම් ඩොක්ටර් කියනවා කෝ බලමු කියලා. let me have a look කෝ බලමු. ඊට පස්සේ අය ඩොක්ටර් කියනවා when did you get this pain for the first time? ඉස්සෙල්ලාම මේ වේදනාව ආවේ කවද්ද? ඩොක්ටර් කෙනෙක් අනිවාර්යයෙන්ම අහන දේවල් නේ ඔය. ඉස්සෙල්ලාම මේ වේදනාව ආවේ කවද්ද? දැන් අපිට ලෙඩක් අසනීපයක් වුණ සැනියෙන්ම අපි යන්නේ නැහනේ. ගොඩාක්ම මාරුන් ගොඩ කාට් ඇටැක් වගේ ලොකු ලෙඩක් වගේ දෙයක් ආවොත් ඇරෙන්නේ හොස්පිටල් එකට යන්නේ සාමාන්‍ය මේ වගේ ලෙඩකට ගොඩාක්ම මාරු වුණාට පස්සේ තමයි. ඒකයි ඩොක්ටර් මේ විදිහට අහන්නේ. මේ රෝගියා ඊට පස්සේ කියනවා පෙරේදා ඩොක්ටර් the day before yesterday doctor කියන්නේ පෙරේදා කියන එක. එතකොට මම කිව්වනේ ওই වගේ අසනීපයක් හැදුණා ගමම්ම ඉස්පිරිතාලේ දාලා එහෙම නැත්නම් හොස්පිටල් එකට දුවන්නේ අසනීපේ දරුණු වුණාට පස්සේ තමයි. when did this swelling come up? කවද්ද මේ ඉදුමම ආවේ? swelling කියන්නේ ඉදිමෙනවා. හරිද? swelling කියන්නේ ඉදිමෙනවා. when did this swelling come up? මේ ඉදුමම ආවේ කවද්ද කියලා ඩොක්ටර් ආයෙත් අහනවා මේ රෝගියාගෙන්. මොකද ඉදුමලා කියලා කියන්නේ හොඳ දෙයක් නෙමෙයිනේ. ඒකත් ආවේ එදාමයි කියලා කියනවා. that also came up on the same day. කියන්නේ එකම දවසේ. that also came up on the same day. ඒකත් ආවේ එදාමයි. ඒ කියන්නේ ඒ ඉදුමම ඇවිල්ලා තින්නෙත් එදාම තමයි. මම බෙහෙත් තෙල් ටිකක් නම් ගෑවා. ඒත් හරි ගියේ නෑ. I applied some herbal oil කියලා කියන්නේ අපි අර ගොඩ බෙදකම් කියලා කියන්නේ ඒවයි බෙහෙත් තෙල් වර්ග තියෙන යන්නේ ඒවට. but it didn't go right. ඒක හරි ගියේ නෑ. but didn't go right කියලා කියන්නේ ඒක හරි ගියේ නෑ කියන එක. දවාට උනත් මේ වාක්‍ය භාවිතා කරන්න පුළුවන්. දවා හිතන්නකෝ දැන් වෙන ඩොක්ටර් කෙනෙක් නම් සාමාන්‍ය කොහොමද ප්‍රතිචාරය මේ වගේ දේවල් ඕව කර ඉන්නේ හොස්පිටල් එකකට එන්න දන්නේ නැද්ද? එහෙමයි කියලා ඩොක්ටර් කෙනෙක් බනිනවනේ. නමුත් මේ ඩොක්ටර් වගේ කෙනෙක් නෙමෙයි නිසා එහෙම මුකුත් කියන්නේ නෑ. ඩොක්ටර් අහනවා ඊට පස්සේ මීට කලින් මේ වේදනාව ඇවිල්ලා නැද්ද? එහෙම අහනවනේ සාමාන්‍යයෙන් ඩොක්ටර්. before that haven't you got this pain? මීට කලින් වාට මේ වේදනාව ඇවිල්ලාම නැද්ද? මොකද ඊට කලින් ওই වේදනාව ඇවිල්ලා තිනවනම් සමහරට වෙන රෝග ලක්ෂණයක් වෙන්නත් පුළුවන් නේ. ওই වගේ වෙන එක අපිට කියන්න දන්නේ නැහැ. මොකද ඒක වෛද්‍යවරයා විතරයි තීරණය කරන්න දන්නේ. ඉස්සෙල්ලාම මතකට තමයි මට මේක මේ හැදුනේ. for the first time I got this කියන්නේ මට හැදුනා කියන එක. get කියන පදයෙන් ගොඩාක් අර්ථ හදන්න පුළුවන්. for the first time I got this. මට ඉස්සෙල්ලාම මතකට තමයි මේක මට හැදුනේ. කියන්නේ ඊට කලින් යාට හැදුනේ නැහැ කියන කතාවනේ. it's very difficult to walk too. ඇවිදින්නත් හරිම අමාරුයි. මොකද කකුලේ වේදනාවක් ඇති වුණා කියලා කියන්නේ අනිවාර්යයෙන්ම අපි ඇවිදින්නේ කකුලෙන්නේ. දෙපයින් හිටගෙන ඇවිදින්නේ. ඒකට කොහොමත් අමාරු වෙනවනේ. it's very difficult to walk too. ඇවිදින්නත් හරිම අමාරුයි. ඔය වගේ ලෙඩේ අමාරුකම් මොනවද කියලා කිව්වට පස්සේ ඩොක්ටර් හඳුනා ගන්නවානේ අනිවාර්යයෙන්ම මොකක්ද මේ යාට හැදලා තියෙන අසනීපේ මොකක්ද මේ ගැටලුව කියලා. ඊට පස්සේ එයා කියනවා ඩොක්ටර් කියනවා I will give you some tablets. මම ඔයාට බෙහෙත් ටැබ්ලට් කීපයක් දෙන්නම් කියලා. බෙහෙත් ලියලා දෙන්නම් කියන කතාව තමයි මේ කියන්නේ. I will give you some tablets. මම බෙහෙත් ටිකක් ලියලා දෙන්නම්. ටැබ්ලට් ටිකක් දෙන්නම්. මේ කරල් ටික ෆාමසියෙන් ගන්න කියලා ඩොක්ටර් ලියලා දෙනවා. බලන්න අපේ රටේ කොහොමද සෞඛ්‍ය පැත්ත කොහොමද කියලා. හැමදේම නිකන් දෙනවා කියලා කිව්වට හැමදේම ගන්න ඕන ෆාමසි වලින්. buy these capsules from pharmacy. මේ කරල් ගන්න ෆාමසි එකකින් කියලා මේ ඩොක්ටර් ලියලා දෙනවා. දැන් වේදනාව වැඩි වුණාම ඩොක්ටර්ගෙන් අපි අහනවානේ බෙහෙත් ලිව්වට පස්සේ will the swelling go down? ඩොක්ටර් වේදනාව අඩු වෙයිද? will the swelling go down? ඔය දැක්කනේ come up කියලා කියන්නේ වේදනාව ඇති වෙනවා, go down කියලා කියන්නේ වේදනාව බහිනවා. දැක්ක නේද? that should go down. ඒක නැති වෙන්න ඕන. that should go down කියලා ඩොක්ටර් කියනවා. අනිවාර්යයෙන්ම දැන් සමහරට pain killers වෙන්න ඇතිනේ. pain killers කියලා කියන්නේ වේදනානාශකනේ.
වේදනානාශක හින්දා තමයි එහෙම කියන්නේ නැත්තේ ડોක්ටර් ඒක වේදනාව නැති වෙන්න ඕන කියලා කිව්වේ ඒක තමයි. ඉදිමම නැති වෙන්න ඕන කියලා කිව්වේ ඒක තමයි. මට මේ වේදනාව රැට තදේටම එනවා ડોක්ටර්. I get this pain badly at night doctor. I get this pain badly at night doctor. මට මේ වේදනාව තදින්ම දැනෙනවා. රැට දැනෙනවා ડોක්ටර් කියලා කියනවා. ඒක රැට මේක තදින්ම දැනෙන හේතුව කකුල උදබල් කාලේ ඇවිදලා කරලා රෑට නේද තමන් නින්දට යන්නේ. නින්දට යනවා එකම තැනකනේ තියෙන. එතකොට අර ඇවිදපු වගේ ඔක්කොමත් එක්ක මේ වෙලා රෑට වේදනාව වෙනවා වැඩි කොහොමද? ඔයා මේ බෙහෙත් ටික ගත්තට පස්සේ ඒක අඩු වෙලා යයි හරියයි කියලා ડોක්ටර් කියනවා. That will be all right. ඒක හරියාවි when you take this medicine. ඔයා මේ බෙහෙත් එක ගත්තට පස්සේ ඒක හරියාවි. ඉදුමම අඩු වෙලා යාවි. ඔයාගේ වේදනාවත් අඩු වෙලා යාවි කියලා ડોක්ටර් කියනවා. මේකට හේතුව මොකක් වගේ වෙන්න ඇතිද ડોක්ටර් කියලා අහනවා. අපි අහනවනේ එහෙම. හේතුවක් තියෙනවා නම් ඒ හේතුව ඇති වෙන්න තියෙන මේක නමත්ත ගත්තට පස්සේ අපිට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ නේ. what may be the cause for this doctor කියලා අහනවා. what may be the cause for this doctor කියන cause කියලා කියන්නේ හේතුව. මොකද්ද doctor මේකට හේතුව ඇති වෙන්න හේතුව මොකද්ද කියලා මේ රෝගියා අහනවා. I think it is a rheumatic pain. මම හිතන්නේ ඒක වාත අමාරුවක්. rheumatic rheumatic කියන්නේ වාත. වාත අමාරුවක්. ඔයා දන්නවනේ වාත අමාරු කියනම ගොඩක් කරන්නේ මිනිස්සුන්ට හැදෙනවානේ. ඒක මම හිතන්නේ ඒක වාත අමාරුවක් කියන්නේ ලොකුවට ගණන් ගන්න දෙයක් නන් නෙමෙයි. Take this medicine and see. මේ බෙහෙත් බීලා බලන්න. Take this medicine and see. මේ බෙහෙත් බීලා බලන්න කියලා ડોක්ටර් ආයෙත් සැරයක් රෝගියාට කියනවා. මේ බෙහෙත් ටික බීලා බලන්න. කිසිම ප්‍රගතියක් දැනෙන්නේ නැත්නම් හොඳක් සුවයක් දැනෙන්නේ නැත්නම් ආයෙත් එන්න කියලා ડોක්ටර් කියනවා. If you don't see any progress come again. progress කියන්නේ ප්‍රගතිය. If you don't see any progress come again කියලා ડોක්ටර් කියනවා. ඒ වගේම මේ කතාවත් අවසන් වෙනවා. මට මේ වීඩියෝ එකෙන් අහන්න තියෙන ප්‍රශ්නේ තමයි ડોක්ටර් අනුමාන කරන්නේ මොකද්ද මේ රෝගියාට තියෙන අසනීපය මොකද්ද කියලා. මේ වීඩියෝ එකේ කොටසක සඳහන් වෙනවානේ යම්කිසි අසනීපයක් තියෙන කියලා ડોක්ටර් අනුමාන කරනවානේ. මම අහන්නේ මොකද්ද මේ අසනීපය කියලා. ඒ කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාට බොහොම ස්තුතියි.